හෙලෝ අපිටෝක් ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපිටෝක් YouTube චැනල එකට. ඉතින් අද මම කතා කරන්න හදන්නේ කොහොමද ඉන්ස්ට්‍රගෑම් වලින් සල්ලි හොයන්න කියලා. ඉතින් ඉන්ස්ට්‍රගෑම් වලින් සල්ලි හොයද්දි ප්‍රධානතම කාරණයක් තමයි ඉන්ස්ට්‍රගෑම් වල ෆලෝවර්ස්ලා එහෙම නැත්නම් ඕඩියන්ස් එක හදාගන්න එක. එතනදිනුත් අපිට ප්‍රධාන වශයෙන් පෙන්වලා දෙන්න පුළුවන් කාරණයක් තමයි මේ ධනවත් රටවල් වල පාරිභෝගිකයෝ ටාගට් කරලා කොහොමද අපි ඉන්ස්ට්‍රගෑම් account එක රීච් කරගන්නේ කියන කාරණේ. ඉතින් ඇමරිකාව, කැනඩාව, ඕස්ට්‍රේලියාව, නවසීලන්තේ වගේ ටාගට් කරලා කොහොමද අපි ඕඩියන්ස් හදන්නේ කියන කාරණේ තමයි අද අපි කතා කරන්න හදන්නේ. ඉතින් ඇමරිකාව ටාගට් කරලා කොහොමද අපි අපේ ඉන්ස්ට්‍රගෑම් ප්‍රොෆයිල් එක, අපේ ප්‍රොඩක්ට් එක, අපේ ස්කිල් එක, එහෙම නැත්නම් අපේ ඕඩියන්ස් එක, අපේ කන්ටෙන්ට් එක කොහොමද ඇමරිකාවට රීච් කරන්න කියන කාරණය අද අපි කරුණු වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අමතක නොකර අපේ YouTube channel එක subscribe කරලා bell button එක on කරලා තියාගන්න මේ වගේ Emoney videos. එතකොට ඔයගොල්ලන්ට නරඹන්න පුළුවන්. ඔයා USA එහෙම නැත්නම් ඇමරිකාවේ වෙළඳපොළ ටාගට් කරලා Instagram profile එකක් හදද්දි ඔයාගේ service එක, product එක, skill එක විකුණන්න මුලින්ම try කරද්දී ඔයාට පළවෙනියටම marketing tricks එකක් විදිහට කරන්න තියෙන දේ තමයි ඔයාගේ Instagram profile එක business profile එකකට හරව ගන්න එක. මෙතනදී business profile එකක් create කරගත්තාම අපිට හම්බෙන වරප්‍රසාද වගේක් තියෙනවා, features වගේක් තියෙනවා. Analytics, contacts button වගේම ad option මෙන්න මේ advanced features වලට අයිති වෙනවා. ඉතින් මේ access නිසා ඔයාට පුළුවන් යන්න ඒ business Instagram profile concept එකෙන් මාර විදිහට වැඩ ගන්න. ඉතින් මෙන්න මේක ඔයා මුලින්ම setup කරගන්න ඕනේ. ඉතින් business profile එකක් ඔයාගේ brand එකට තියෙන එක පට්ටම chance එකක්. මොකද ඒකෙන් එන credibility එක add කරනවා ඔයාගේ brand එකට. ඉතින් customer කෙනෙක් ඇවිල්ලා ඔයාගේ brand එකත් එක්ක තියෙන service, product වගේම skill check කරද්දී මෙන්න මේ business profile එකේ තියෙන features customersට පුළුවන් වෙනවා ඔයාගේ ස්කිල් වගේම ඔයාගේ සර්විසස් ප්‍රොඩක්ට් හඳුනගන්න. ඒ වගේම ඔයාට Instagram මාකටිං ටූල්ස් පාවිච්චි කරලා ඔයාගේ බ්‍රෑන්ඩ් එක ඇමරිකාවට ගෙනියන්න පට්ටම chance එකක් හම්බෙනවා. ඊට පස්සේ business profile එකක් හදාගන්න ඔයාට තියෙන්න ඕනේ ඔයාගේ සර්විස් එක, ප්‍රොඩක්ට් එක නැත්නම් ස්කිල් එක, ඔයා විකුණන දේ සම්බන්ධ engaging content strategies. ඉතින් මෙන්න මේ strategies නිසා ඔයාට පුළුවන් ඇමරිකාව රීච් කරන්න. එතකොට ඔයා දැනගන්න ඕනේ ඇමරිකාවේ මිනිස්සු බලන ඔයාගේ ප්‍රොඩක්ට් එකත් එක්ක යන කන්ටෙන්ට් මොනවද? මෙන්න මේ USA වල ටාගට් ඔඩියන්ස් එකක් එක්ක යන හොඳ හැකියාවක් තියෙන කන්ටෙන්ට් ස්ට්‍රැටජිස් මොනවද? අන්න ඒවා ඔයා ක්‍රියේට් කරගන්න දැනගන්න ඕනේ. ඊට පස්සේ high quality photos, videos වගේ නිසදස් වගේ දේවල්, stories වගේ දේවල් දාලා ඔයා දැනගන්න ඕනේ කස්ටමර්ගේ අවධානය දිනා ගන්න, පාරිභෝගිකයාගේ අවධානය දිනා ගන්න, ඔයාගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක පෙන්වන්න. ඒ වගේම දැක්කාම හිත ඇදිලා යන විදිහේ කන්ටෙන්ට් වලට අවධානය දෙන්න ඕනේ. මොකද ඒවට ස්ටෝරි එකක් කියන්නත් පුළුවන් වෙන්න ඕනේ. වගේම ඔයාගේ ඕඩියන්ස් එක එක්ක තියෙන ඉමෝෂනල් කනෙක්ෂන් මතු කරලා පෙන්වන්නත් ඔයාට පුළුවන් වෙන්න ඕනේ. හරි, ඊළඟ කාරණේ තමයි ඔයා දන්නවනේ Instagram shopping. ඉතින් ඔයාගේ සර්විස් එක, ප්‍රොඩක්ට් එක නැත්නම් ස්කිල් එක ඔයා ඇමරිකාවට විකුණන්න, ඇමරිකාව ඇතුළු අනිත් රටවල් වලටත් මේ ක්‍රමවේදයන්ම ඔයාට ඇප්ලයි කරගන්න පුළුවන්. මම ටාගට් කරලා කියන්නේ ඇමරිකාවේ මාකට් එකට කොහොමද විකුණන්න Instagram profile එකක් හදන්න මාකටිං ට්‍රික්ස් භාවිතා කරන්න කියලා. ඉතින් Instagram shopping වල වාසි අනිවාර්යයෙන්ම ඔයා ගන්න. මොකද ඔයාගේ post නැත්තම් වගේම ස්ටෝරීස් දාද්දි ඔයාට පුළුවන් Instagram shopping හරහා post එක tag කරන්න. මෙන්න මෙතනදී ඔයාට එන client එහෙම නැත්තම් පාරිභෝගිකයටත් කිසිම කරදරයකින් තොරව ඔයාගේ product එක buy කරන්න ඔයාගේ website එකට යන්න පුළුවන් අර post එක හරහා එහෙම නැත්තම් story එක හරහා. ඉතින් Instagram shopping features වල වාසි ගන්න එක අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. මොකද කිසිම අපහසුතාවයකින් නැතුව ඕගොල්ලන්ටත් ඕගොල්ලා ගාවට එන කස්ටමර්ටත් මෙන්න මේකෙන් ඔයාගේ ටැග් කරපු පෝස්ට් එක අඳුර ගන්න පුළුවන්. පෝස්ට් එක අඳුරගෙන ප්‍රොඩක්ට් එක අඳුර ගන්න පුළුවන්. ඒ වගේම සේල් බූස්ට් කරන්නත් ඔයාට පුළුවන්. ඔයාගේ ප්‍රොඩක්ට් එක වෙනුවෙන් shopping කරන්න හැකියාව ලබා දෙනවා මෙන්න මේ Instagram shopping කියන features එක.
ඊළඟට ඔයාට පුළුවන් ඉන්ෆ්ලුවෙන්සර් මාකටිං පාවිච්චි කරන්න. ඉතින් මෙතනදී USA මාකට් එකේ හොඳ තැනක් තියෙන වගේම ඒක ඇතුලේ දෙයක් කරන්න පුළුවන් බ්‍රෑන්ඩ්, Instagram ප්‍රොෆයිල්, Instagram ක්‍රියේටර්ස්ලා කොලබොරේෂන් කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ට් එක තව දුරටත් ඉස්සරහට ගෙනියන්න. ඔයාගේ බ්‍රෑන්ඩ් නේම් එකත් එක්ක එකතු වෙලා ටාගට් ඔඩියන්ස් එකකට යන්න ඔයාට පුළුවන් මෙන්න මේ වගේ ඉන්ෆ්ලුවෙන්සර් මාකටිං කරලා පාර්ට්නර්ෂිප් වලින් ඔයාගේ ඔඩියන්ස් එක තව හදාගන්න. ඉතින් මෙහිදී ඔයාට Instagram ඔඩියන්ස් එක චෙක් කරලා බලන්න පුළුවන් එක එක බ්‍රෑන්ඩ්ස් වල. ඊට පස්සේ ඒගොල්ලන්ට ඕගොල්ලොත් එක කතා කරලා එකඟතාවයකට ඇවිල්ලා ඒගොල්ලන්ට ඩිස්කවුන්ට් හරි වෙන මොකක් හරි වරත් ප්‍රසාද දීලා ස්පොන්සර් හරි එහෙම කරලා ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ට් එක ඔයාගේ කන්ටෙන්ට් ස්ට්‍රැටජිස් එක අර බ්‍රෑන්ඩ් එක කොලැබොරේට් වෙලා ෆෝර්ස් රිවිව් සහ ඔෆර්ස් driving awareness හා conversation හරහා ඔයාගේ ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරගන්න. එතකොට ඒගොල්ලන් ගාව ඉන්න USA audience එක awareness වෙනවා, දැනුවත් වෙනවා ඔයාගේ බ්‍රෑන්ඩ් එක ගැන. අනිත් එක තමයි ඔයාගේ ප්‍රොඩක්ට් එකට අදාළ හෑෂ්ටැග් භාවිතා කරන්න ඕනේ. ඉතින් ඔයා ෆුඩ් ප්‍රොඩක්ට් එකක් කරනවා නම් ආහාර සම්බන්ධ හෑෂ්ටැග් පාවිච්චි කරන්න උපක්‍රමශීලීව ඔයා ගවේෂණය කරන්න ඕනේ. එහෙම නැත්නම් රීසර්ච් කරන්න ඕනේ. අන්න ඒ කරපු රීසර්ච් පාවිච්චි කරන්නත් ඕනේ. කෙනෙක්ට ඔයාගේ කන්ටෙන්ට් එකෙන් දෙයක් හොයාගන්න තියෙන එකම ක්‍රමය තමයි, ලේසිම ක්‍රමයක් තමයි Instagram වල ගත්තොත් එහෙම හෑෂ්ටැග් ක්‍රමවේදය. ඉතින් ඔයාට පුළුවන් ඒකට අදාළ හෑෂ්ටැග් රීසර්ච් කරලමම කලින් කිව්වා වගේ පාවිච්චි කරලා බලන්න. ඉතින් ඇමරිකාවලට හරියන හෑෂ්ටැග් ඔයා ටාගට් කරන්න ඕනේ. මොකද අපි හදන්නේ ඇමරිකාව ටාගට් කරලා ඕඩියන්ස් එකක් හින්දා. එතකොට ලංකාවේ, ඉන්දියාවේ, ආසියාවේ රටවල් වගේ ටාගට් කරලා යන හෑෂ්ටැග් වලින් ගැලවෙන්නත් ඔයා දැනගන්න ඕනේ. ඒ වගේම ජනප්‍රිය හා වැදගත් හෑෂ්ටැග් ඇතුළත් කරන එක හුඟක්ම හොඳයි. මොකද ඒවා වෛරල් වන සම්භාවිතාවය වැඩි නිසා. ඒ වගේම ඔයාගේ කස්ටමර්ස්ලා එක්ක කනෙක්ට් වෙන්න, අලුත් කස්ටමර්ස් ඔයාගේ ප්‍රොඩක්ට් එකට හරියන අලුත් කස්ටමර්ස්ලා එක්ක කනෙක්ට් වෙන්නත් බ්‍රෑන්ඩඩ් හෑෂ්ටැග් පාවිච්චි කිරීම හරිම වැදගත්. ඒ වගේම ඔයාගේ ප්‍රොඩක්ට් එකට හරියන කර්මාන්තයට අදාළ හෑෂ්ටැග් තියෙනවා. ඉතින් මෙන්න මේ ඉන්ඩස්ට්‍රි එකට අදාළ හෑෂ්ටැග් කියන දෙකම මික්ස් එකේ පාවිච්චි කිරීම ඉතා වැදගත් වෙනවා. ඔයාගේ ප්‍රොඩක්ට් එක අලුත් ඔඩියන්ස් එකකට, ඇමරිකාවේ ඔඩියන්ස් එකකට ඒ අදාළ හෑෂ්ටැග් පාවිච්චි කරලා රීච් කරගන්න. ඊළඟ කාරණය තමයි Instagram ads run කරලා ඔයාට පුළුවන් USA ඔඩියන්ස් එකකට ඔයාගේ නිෂ්පාදනය වගේම දක්ෂතාවය ගෙනියන්න. USA වල ගොඩක් ලොකු ඔඩියන්ස් එකකට රීච් වෙන්න මේ ads platform එකක් විදිහට Instagram භාවිතා කිරීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් ඔයාටත් මෙන්න මේ ads campaign මගින් ඔයාගේ audience එක හදාගන්න පුළුවන් ඇමරිකාවේ. ඉතින් මෙහිදී interest, demographics, ඊට පස්සේ behavior වගේ සාධක බලපානවා මෙන්න මේ ads campaign වලට. එතකොට targeting option හදාගෙන research කරලා ඔයාලට ads campaign පටන් ගන්න පුළුවන්. ads වර්ග තියෙනවා, photo ads, video ads වගේ විවිධාකාර ads වලින්. ඉතින් ඔයා දැනගන්න ඕනේ ඔයාගේ product එක reach කරන්න පුළුවන්, මිනිස්සුන්ගේ අවධානය දිනා ගන්න පුළුවන් ad platform වල තියෙන ads format එක මොකක්ද කියලා අන්න ඒක එක්ස්පෙරිමන්ට් කරලා ඔයාගේ ටාගට් ඔඩියන්ස් එකත් එක්ක ඔයාට හොඳින්ම යන්නේ මොකක්ද කියන කාරණය හොයාගෙන ad platform එකක් විදිහට Instagram පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ ටාගට් ඔඩියන්ස් එක හදාගන්න. ඊට පස්සේ ඔයාලට එන ඔඩියන්ස් එක USA ඔඩියන්ස් එකත් එක්ක ඔයාට කොලැබොරේට් වෙලා වැඩ කරන්න පුළුවන් වීමේ හැකියාව තියෙන්න ඕනේ. එතකොට යාලා කමෙන්ට්, ඩිරෙක්ට් මැසේජස් වගේම මෙන්ෂන් වලට ප්‍රතිචාර දක්වන්න ඕනේ. රිස්පොන්ස් කරලා ඒගොල්ලොත් එක්ක ළඟින් ඉන්න ඕනේ. ඔඩියන්ස් එකත් එක්ක ෆ්‍රෙන්ඩ්ලි වෙන්න ඕනේ. එතකොට ඇක්ටිව් එන්ගේජ් එකක් තියෙන්න ඕනේ. ඇත්තටම ඔයාගේ කස්ටමර්ස්ලාගේ ෆීඩ්බැක්, ඊට පස්සේ ක්වෙස්චන්ස් වගේම කොන්සර්න්ස් වලට උත්තර දෙන්න ඔයා අනිවාර්යයෙන්ම අවංකවම කියලා එයාට තේරෙන්න ඕනේ. එයාලට දැනෙන්න දෙන්න ඕනේ. ඔයා රිලේෂන්ෂිප්ස් හදාගන්න එක හා එක්සලන්ට් කස්ටමර් සර්විස් එකක් ඔෆර් කරන එකෙන් ඔයාට තියෙන ලෝයලිටි එක වැඩි වෙනවා වගේම ආයෙත් පර්චස් නැත්තම් මිලදී ගැනීමේ ප්‍රවණතාවය කස්ටමර්ගෙන් බලාපොරොත්තු වීමේ ප්‍රවණතාවය වැඩි වශයෙන් වර්ධනය කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනදී කස්ටමර්ට කෙයා කරන එක ගැන අනිවාර්යයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ.
ඔයාට ඊට පස්සේ පුළුවන් වෙන්න ඕනේ ඔය හදාගත්ත ඕඩියන්ස් එකත් එක්ක giveaways දෙන්න, contest කරන්න. ඉතින් ඔයාට පුළුවන් වෙන්න ඕනේ encourage කරන්න, ඔයාට එන engagement එක වැඩි කරගන්නත් එක්ක මේ brand visibility එක වැඩි කරගන්නත් එක්ක ඔයාට contest හා giveaway host කරන්න පුළුවන් වෙන්න ඕනේ. තෑගි දෙන්න වගේ දේවල් ඕගනයිස් කරන්න පුළුවන් වෙන්න ඕන ඔයාගේ බ්‍රෑන්ඩ් එකත් එක්ක Instagram හරහා. එතනින් වෙන්නේ ඔයාගේ බ්‍රෑන්ඩ් එකට ඒ එන පාරිභෝගිකයෝ තව තවත් ලං වෙන එක. ඉතින් ඔයාට යූසර්ස්ලට පොඩ්ඩක් එන්කරේජ් කරන්න පුළුවන්, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඊට පස්සේ සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙතන නම් සබ්ස්ක්‍රයිබ්ස් නෙවෙයි එන්නේ, follow option එක. ඉතින් subscribe option එකත් Instagram වල තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් Instagram වලින් මේ විදිහට follow කරන්න, comment කරන්න, share කරන්න, ඊට පස්සේ save කරගන්න. save කරපුවාම ඕගොල්ලන්ගේම post ඊට පස්සේ ආය ඒ users-ට suggest කරන ප්‍රවණතාවය වැඩි. ඉතින් අන්න ඒ වගේ දේවල් tags, like, comment, follows, ඊට පස්සේ subscribers වගේ දේවල් කරන්න කියලා ඒගොල්ලෝ ධෛර්යමත් කරන්න, සපෝට් එකක් ගන්න ඒගොල්ලන්ගෙන් පුළුවන්. මේ මොක කරත් ඕගොල්ලන්ට Instagram ගයිඩ්ලයින්ස් වලට යටත් වෙන්න වෙනවා. ඒගොල්ලන්ගේ ඉඩම තමයි ඕගොල්ලන්ට මේ බිස්නස් එක එස්ටැබ්ලිෂ් කරන්න වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ගයිඩ්ලයින් හරියට කියවලා තමයි, ඒ නීති රෙගුලාසි රැකලා තමයි මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට ටාගට් ඕඩියන්ස් එකක් හදාගන්න වෙන්නේ. ඉතින් මෙහෙම ලයික් කරන අයට, ෂෙයා කරන අයට, කමෙන්ට් කරන අයට මෙන්න මේ විදිහට ඩිස්කවුන්ට් වගේ දේවල් වරප්‍රසාද දීලා ඔයාට පුළුවන් ඔයාගේ බ්‍රෑන්ඩ් එකත් එක්ක ඒගොල්ලෝ ෆ්‍රෙන්ඩ්ලි කරලා තියාගන්න. අනෙක් කාරණේ තමයි ඔයා අනිවාර්යයෙන්ම Instagram stories හදන්න ඕනේ. ඉතින් Instagram stories වලදී ඕගොල්ලන්ගේ product එක හදන හැටි, product එකේ stories, ඊට පස්සේ product එකේ behind the scenes වගේ දේවල් ඕගොල්ලන්ට දාලා ඒගොල්ලෝ අතරට යන්න පුළුවන්. ඉතින් මේ product එකේ tutorials හරි, ඊට පස්සේ offers වගේ දේවල් තියෙනවා නම්, exclusive offers වගේ දේවල් තියෙනවා නම් Instagram stories දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ product එක සම්බන්ධ තියෙන questions, quiz, polls වගේ දේවල් දාලා customer feedback ගන්න අමතක කරන්න එපා. මේ Instagram stories හරහා interactive features පාවිච්චි කරලා ඔයාගේ audience එකත් එක්ක එකතු වෙලා ගොඩක් වැදගත් වටිනාකමකින් වැඩි දැනුම එකතු කරගන්නත් අමතක කරන්න එපා. ඒගොල්ලොත් එක හැම වෙලේම ෂෙයා කියා එකේ ඉන්න. එතකොට ඔයාගේ එන්ගේජ්මන්ට් එක, ෆලෝවර්ස්ලා growth එකට අනිවාර්යයෙන්ම ඔන්න ඔය මාකටිං ඉෆෙක්ට්ස් බලපානවා. ඉතින් ඒ වගේම බ්‍රෑන්ඩ් එකේ performance එක වගේම ට්‍රැක් කරන එක අනිවාර්යයෙන්ම කරන්න. එතකොට කස්ටමර් කෙයාස්, ඊට පස්සේ බ්‍රෑන්ඩ් growth, ඊට පස්සේ performance වගේ දේවල් අනිවාර්යයෙන්ම මම මේ කිව්ව ට්‍රික්ස් එක්ක ඇප්ලයි කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම පැහැදිලිව කියන්න ඕන කාරණයක් තමයි ඔයා දිනපතා ඔයාගේ Instagram analytics check කරන්න ඕනේ, monitor කරන්න ඕනේ. ඒ වගේම USA මාකට් එකේදී උපරිමය ලබා ගන්න නම් ඒ කාලෙට හරියන Instagram marketing campaigns ඔප්ටිමයිස් කරන්නත් අමතක කරන්න හොඳ නෑ. ඒ වගේම ඔයාගේ data feedback ලැබෙනවා ඔයාට Instagram එකෙන්. වගේම ඊට පස්සේ audience එකනොත් මෙන්න මේ දේවල් කරොත් හොඳයි කියන කතන්දරේ. එතකොට ඔයා ඒවා අත්හදා බලන්නත් අනිවාර්යම ඕනේ. ඒ වගේම අන්න ඒවට හරියන්න plan කරපු strategies adjust කරගන්නත් ඔයා අනිවාර්යෙන්ම කරන්න ඕන දේවල්. එතකොට තමයි ඔයාට පට්ට Instagram USA audience එකක් හදාගන්න පුළුවන් වෙන්නේ. අන්න ඒ audience එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ product එකක්, එහෙම නැත්නම් service එකක්, skill එකක් ඇමරිකාවට විකුණලා ලංකාවේ ඉඳන් ඩොලර් උත්පාදනය කරගන්න. ඉතින් අද අපි කතා කරේ කොහොමද USA මාකට් එක, එහෙම නැත්නම් ඇමරිකාවේ වෙළඳපොළ අරමුණු කරලා Instagram audience එකක් හදාගෙන අපේ නිෂ්පාදන, එහෙම නැත්නම් දක්ෂතා, එහෙම නැත්නම් සේවාවන් කොහොමද විකුණන්නේ කියන කාරණය ගැන. ඉතින් මම මාකටිං ට්‍රික්ස් ගොඩක් කතා කරා. ඉතින් ඕගොල්ලන්ගෙත් Instagram ව්‍යාපාරයක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. මෙන්න මේවා ෆලෝ කරන්න. ඒ වගේම ලයික් කරන්න අමතක කරන්න එපා. කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. දන්න යාළුවෙක්ටත් මේ Emoney වීඩියෝ එක වැදගත් නම් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි ටෝක් YouTube channel එක subscribe කරලා තියාගන්න. අපි Facebook වල ඉන්නවා. අපි ටෝක් කියලා search කරලා අපි ටෝක් අනිවාර්යයෙන්ම follow කරලා තියාගන්න අපි ටෝක් page එක. ඉතින් මේ වගේ Emoney data වීඩියෝ, tech වීඩියෝ අරගෙන ඊළඟ වීඩියෝ එකෙන් එනකම් අනිවාර්යයෙන්ම අපිත් එක්ක රැඳී සිටින්න.